ප්‍රශංසා වේවා. ප්‍රශංසා හලෙලූයා. හලෙලූයා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා. මගේ ආදර ප්‍රමාන්තේනි අද තිබිච්ච පෝස්ට් එක ඔබ දැක්කනම් මමත් අවුල් වුණා දැක්ක ගමම්ම මොකක්ද වෙන්න යන්නේ කියලා ඒ පෝස්ට් එක ගමු. දැක්ක ගමම්ම මගේ මූණ මොකෙද්ද වගේ දාලා තියෙනවා තේරුණාද කියන එක. ඊට පස්සේ ආර්ථික විද්‍යාව ඊට පස්සේ ප්‍රවීණ දේශක කියලා තියෙනවා. දන්න ආර්ථික විද්‍යාවක් ආර්ථික විද්‍යාව තමයි කරේ. ආර්ථික විද්‍යාව කියන්නේ ඉකොන් නේද? ඉකොන් නේද? අයිකොන් සාමාන්‍යයෙන් පුළුවන් නමුත් උගන්න තේරුණාද? ඒකේ වචනේ ගන්න. ඒ කියන්නේ ලෞකික නාස්තිය හා ලෝකෝත්තර ආයෝජනය. ඒ කියන්නේ මේ ලෝකේ නාස්ති කරන දේ ඒ කියන්නේ ස්වාමින් වහන්සේ වෙනුවෙන් වැය කරන දේ ස්වාමි ලෝකෝත්තර ආයෝජනය. ඒ කියන්නේ අපි මෙහි ස්වාමින් වහන්සේට දෙන්න දේ ලැවිෂ්ලි තේරුණාද කියන අර ඇලබැස්ටර් හරියට පෞකාර ශ්‍රිය ඇලබැස්ටර් වාචනය කඩලා ස්වාමින් වහන්සේගේ පාද දෝවනය කරා වගේ ඒක ස්වර්ගික ආයෝජනයක්. අවසන් විනිශ්චය විභාගය සඳහා පෙනී සිටින සිසුන් සඳහා. ඒ කියන්නේ මැරෙන්න ලෑස්ති වෙලා ඉන්න ඕනේ. ස්වර්ගයෙන් ප්‍රථමයන් බිහි කළ ආර්ථික විද්‍යාවේ ස්වර්ගීය සලකුණ ප්‍රවීණ දේශක කලන පිරිස. මම මේක දැක්කම අවුල් වුණා. ඒ කියන්නේ මොකක්ද අනේ මගේ පින්තූරයක් දාලා තියෙන හෙන ගහන්න වගේ කියලා. පස්සේ තමයි මට කවිෂගේ මයින්ඩ් එක තේරුනේ. කවිෂ තමයි මේවා හදන්නේ. ඉතින් හරිම දයාබර ස්වාමීන් වහන්සේ මෙහෙවන කෙනෙක්. ඉතින් ඒකේ හරියටම ටියුෂන් මාස්ටර් කෙනෙක්ගේ එක තමයි දාලා තියෙන්නේ කියලා පස්සේ තේරුනේ. ඒ දානවද නැද්ද කියාගෙන කල්පනා කරගෙන ඉන්නේ නැද්දි තමයි මේක ඒ විදිහට තේරුනේ. පස්සේ ගොඩාක් දෙනෙක් ඒකට කමෙන්ට් කරලා තිබුණා. ෆාදර් හරිම වෙනස් විදිහේ පෝස්ට් එකක් කියලා. දැන් මම ඒක ගැන මෙතන අවසාන ප්‍රශංසාවේ මතක් කරද්දි මගේ ආදර ප්‍රමාන්තනේ දයාබරව මතක් කරන්න ඕනේ දෙයක් තමයි අපේ මේ ටීම් එක. තේරුණාද කියන එක. ඒ කියන්නේ එක එක්කෙනා ස්වාමින් වහන්සේ අත තියලා තියෙන විදිහක් තියෙනවා. මේ කිසිම කෙනෙක් ප්‍රොෆෙෂනල් අය නෙමෙයි. හැබැයි ස්වාමින් වහන්සේ මහා පුදුම විදිහට ඒ ටීම් එක සමහරට දැන් මීඩියා ටීම් එකේ ඉන්න කීප දෙනයි. මිස්සම ඇතුලේ ඉන්නේ 5-6 දෙනයි. නමුත් ඒ අය සමහර රෑ කියලා හාෆ් ඩේ දාගෙන ඇවිල්ලා ලොරි අරගෙන බඩු බාලා මේ එන්නේ මීගමුවේ ඉඳන්. තේරුණාද කියන එක. මේ මීගමුවේ ඉඳන් කෝල් කර එනවද කියලා අහන්නේ නැහැ. එන්නද කියලා මට කෝල් කර අහන්නේ. තේරුණාද කියන එක. ඒ කියන්නේ මහා දයාබර තැනක එයාලගේ ඇත්තටම ඒක ජේසු කරන දෙයක්. ඒක හරිම දයාබරව ජේසු කරන දෙයක්. මම ඇත්තටම කිසිම ඒ ගැන තැවිල්ලක් නැහැ. එක්කෙනෙක් යද්දි එක්කෙනෙක්ට වැඩ වැටෙද්දි අනිත් කෙනාව ස්වාමීන් වහන්සේ ආලේප කරනවා. ඒක හරිම දයාබර ලස්සන තැනක්. සමහරට බලද්දි එන ප්‍රොෆෙෂනල් ලෙවල් එකක් තියෙන්නේ. තේරුණාද කියන එක. ප්‍රොෆෙෂනල් ලෙවල් එකක් තියෙන්නේ. එළියේ ඉනම් බලන කෙනෙක්ට ඒක මහා ලොකු දෙයක් විදිහට පේන්නේ. හැබැයි අපි විතරයි දන්නේ අපි මොන වගේ සොක්කොද කියලා. තේරුණාද කියන එක. ඉතින් ඒක නිසා දැන් අර ආරාධනා ශුද්ධාත්මනී ඔබටයි ආරාධනා කියන එක තඩි මම විනාශ කරලා දැම්මා. මොකද අර ටියුන් එකයි මේ ටියුන් එකයි පැටලගෙන මම රොමේෂ්ගේ සහාය පැතුවා. තේරුණාද? රොමේෂ් මගදී සහාය වුණා. එක නෝට් එකකට ඒ කියන්නේ මේ අපි ඇවිල්ලා ප්‍රොෆෙෂනල් මෙයාලා තරම්වත් ප්‍රොෆෙෂනල් ගතියක් මගේ නෑ. මගේ ප්‍රමාන්තිනි මියුසික් අංශයෙන් ගත්තාම. ඉතින් කෙසේ වෙතත් ස්වාමීන් වහන්සේ හරිම දයාබරව උන්වහන්සේගේ කටයුත්ත කරගෙන යනවා. අපි ටීම් එකේ හැම දරුවෙක්ම මේ වෙනුවෙන් වෙහෙස වෙන මහන්සි වෙන හැම කෙනෙක් උදෙසාම මේක නමෝ මරියක් උච්චාරණය කරමු. නමෝ මරියනි ප්‍රප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහි ශ්‍රී නතුරේ ආශිර්වාද ලද්දී වහන්සේ ඔබගේ ශ්‍රී කුසෙහි ඵලයන් ජේසුස් ආශිර්වාද ලද්දාම සාන්ත මරියනි දෙව්මෑණියනි පාපය උපදේශා දැනුත් අපේ මරණ වේලෙදී ත්‍යාඥා කළ මැනවාමෙන්. ප්‍රශංසා වේවා. හලෙලූයා. ප්‍රශංසා වේවා. මගේ ආදර ප්‍රේමවන්තයනි ඇත්තටම ඒ ලීඩින් එක අද සුවිශේෂයට සම්බන්ධයි. ඒ කියන්නේ මොකක්ද? අද කතා කරන්නේ ලෝකයේ ගනුදෙනුව ලෝකෝත්තර තලයකට එසවන අත්දැකීම. ලෝකයේදී ලෝකෝත්තර තලයකට ගන්න තැන. මගේ ආදර ප්‍රේමන්තයනි අපේ ජීවිතයේ අපි හැම කෙනෙකුටම බාර දීපු කාර්යයක් තියෙනවා. හැම කෙනෙකුටම බාර දීපු දෙයක් තියෙනවා. එහෙම බාර දීපු නැති කෙනෙක් නැහැ මගේ ප්‍රේමන්තයනි. ඔබගේ බිරිඳවත් බාර දුන්නා, ස්වාමි පුරුෂයවත් බාර දුන්නා, දරුවන්වත් බාර දීලා තියෙනවා. සමහර වෙලාවට දරුවෝ නැති අය කියන එකෙන් අදහස් වෙන්නේ නැහැ ඔබ සාපලත්දෙක් ඔබගේ පෞල් ජීවිතයේ අඩුවක් තියෙනවා නැහැ. ඔබගේ පෞල් ජීවිතය කියන්නේ අඹුසැමි
බැඳීම කියද්දී විවාහය කියන සක්‍රමේන්තුව සම්පූර්ණ වෙන්න දරුවෙක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක ස්වාමින් වහන්සේ එතන ඒ ස්වාමි පුරුෂයා බිරිඳ කියන තැනම ඒ සක්‍රමේන්තුව සම්පූර්ණ කරලා ඉවරයි මගේ ප්‍රමාන්තයනේ. ඒ නිසා කවමදාවත් ඒක පුරාණයේ තමයි මේ වන්දභාවයේ සාපයක් නැද්ද? එහෙම කතන්දරයක් නව ගිවිසුමේ නැහැ මගේ ප්‍රමාන්තනේ. ඒ නිසා ස්වාමින් වහන්සේ මේ හැම සිද්ධියක් ඒතකොට දරුවෙක් ඉන්නවා නම් ඔබ වඩා ආශිර්වාදිත නැහැ. තේරුණාද කියන එක? කී දෙනෙක් මට කියනවාද අම්මෝ ෆාදර් ළමයි 3 දෙනෙක් හදාගෙන මම කන කට්ටක් නැද්ද? ළමයි දෙන්නෙක් හදාගෙන එකා යකා නැද්ද? ඒ කියන්නේ ඔබ ඒක මේ ආශිර්වාද තමයි. ඒක ඇත්තටම දරුවෝ ගොඩාක් ඉන්න එක ලොකු ආශිර්වාදයක්. ඒ ආශිර්වාදය ඇවිල්ලා මගේ ප්‍රේමවන්තනි මේ ස්වාමීන් වහන්සේ මාව ආශිර්වාද කරලා අනිත් එක්කෙනා ආශිර්වාද කරපු නැති තැනක් නෙමෙයි. හැබැයි ඔබට ස්වාමීන් වහන්සේ දයාබරව ඔබව එකයි අපි කෘත්‍රිම උපත්පාලනය අනුමත කරන්නේ නැත්තේ. අපි තුමු කෘත්‍රිම උපත්පාලන ක්‍රමවලදී එතනදී පැහැදිලිවම දරුවෙක් හම්බ වෙන්නේ නැති සම්භාවිතාවය 100% කිසිම තැනක නැහැ. 90ක් 80ක් විතර පාලනය කරනවා. එතකොට එතන දරුවෙක් හම්බ වෙන්නේ නැහැම කියන තැනක. හැබැයි අපි ස්වභාවික උපත්කාලනකේ ඒ කියන්නේ උසප් චක්‍රය දිහා බලලා සරු කාලේ එකතු වෙන්නේ නැතුව ඉඳලා නිසරු කාලේ සම්බන්ධකම තුල 50ක විතර සම්භාවිතාවයක් තියෙනවා. ඒ නිසා තමයි සභාව කියන්නේ එතකොට උන්වහන්සේට ඔබට තව දරුවෙක් දෙන්න ඕන නම් එතන අවකාශයක් තියෙනවා. එතකොට ෆාදර් නම් කියයි නැද්ද? දරුවෝ ඉස්කෝලේ දාගන්න ගියාමනේ නැද්ද? ෆාදර් නම් ඉතින් කියයි අපිනේ කන්න කට්ට ඕනේ නැද්ද? මම අතර පෙමන්තේනේ ඔබ ප්‍රොවිඩන්ස් කියන එක දිව්‍ය සංරක්ෂණය කියන එක ඔබ අදහනවා නම් ඔබ දරුවෝ හදන්න තරමටම ස්වාමීන් වහන්සේ ඔබව ආශිර්වාද කරනවා. සමහරට එක දරුවෙක් ඉන්නේ නැති දරුවෝ 5-6 දෙනෙක් හිටියදී ඕකේ අතර වෙනසක් වෙන්නේ නැහැ. ස්වාමීන් වහන්සේ බලා ගන්න විදිය හරිම දයාබරයි. ඒ නිසා මෙතන ඉන්නවා නම් තවත් දරුවෝ හදන්න පුළුවන් අය බය නැතුව දරුවෝ හදන්න. ඒක ස්වාමීන් වහන්සේ දයාබරව අපේ සභාවට ඕනේ. ස්වාමිලා නැහැ, සිස්ටර්ලා නැහැ, පවුලේ එකයි ඉන්නේ. උන් යන්නේ නැහැ. තේරුණාද කියන එක? අපිට ඕනේ ළමයි, ඒ කියන්නේ අනාගත පරම්පරාව කියන එක සම්බන්ධව ලොකු ගැටලුවක් තියෙනවා. ඉතින් කෙසේ වෙතත් අද ස්වාමින් වහන්සේ කතා කරන්නේ අපි හැම කෙනෙකුටම ස්වාමින් වහන්සේ බාර දීපු දෙයක් තියෙනවා. සුවිශේෂයෙන් බලන්න ආරම්භයේදීම අද කතා කරන ජේසුස් වහන්සේ සිය ශ්‍රාවකයන්ට ශ්‍රාවකයන්ට මෙසේ වදාළසේක. ධනවතෙකුට ගබඩාකාරයෙක් සිටියේය. ඒ කියන්නේ ගබඩාව බාර දුන්නු කෙනෙක්. මගේ ආදර ප්‍රේමාන්තයනේ අපි හැම කෙනෙකුටම ස්වාමීන් වහන්සේ දෙයක් බාර දීලා තියෙනවා. බාර දීලා දෙයක්. එතකොට ඒ බාර දුන්නු දේ අවබෝධ කරගන්න. මට මොකක්ද බාර දුන්නේ? එතකොට ඔයාලා මට අපි හැම කෙනෙකුටම බාර දුන්නු දෙයක් තියෙනවා. එතකොට මේ බාර දුන්නු තැන ඔබ මම ස්වාමීන් වහන්සේට වග කියන්නට ඕනේ. ඒ බාර දුන්නු දේත් එක්ක මම මොකද කරේ? ටැලන්ට් 10ක් දුන්නා, ටැලන්ට් 5ක් දුන්නා, ටැලන්ට්වක් දුන්නා. ඒ දුන්නු දේත් එක්ක මොකද කරේ? මගේ ආදර ප්‍රේමන්තනේ අපිට ඒ බාර දුන්නු දේ වටින්නේ ඒ බාර දුන්නු දේ නිසා නෙමෙයි. ඕනම මිනිස්සෙක්ට අපි කියනවා අවස්තික පිරිවැයක්. ඒ කියන්නේ ඕනම මිනිස්සෙගේ ජීවිතයේ දකිද්දී හැමදාම දකින්න කුකුලගේ කරමල සුදු වෙනවා වගේ අර හැමදාම ඉන්නේ නැද්දී ඒක තේරෙනවද කියන එක හැමදාම මේවා කරද්දී හැමදාම දකින්න තැන ඒක බෝරින් වෙනවා. ඒක මනුෂ්‍ය ස්වභාවය. එතකොට ඒ කියන්නේ අපි බාර දුන්නු දේ දිහා බලාගෙන බාර දුන්නු කෙනා බාර දුන්නු දේ දිහාත් එක ගනුදෙනු කරගෙන යද්දී මුලින් මාර ත්‍රිල් එකක් තියෙනවා. මාර කික් එකක් තියෙනවා. ඒක මාර ගති. හැබැයි පහුවට තමයි කොහො වෙලා යන්නේ. ඒකයි ස්වාමින් වහන්සේ පේදුරු සමාවෙන ජුවම් 21:15 ඔවුන් ආහාර වැළඳු පසු සීමොන් පේදුරුට කතා කොට සීමොන් ජොහන්ගේ පුත්‍ර වූ සීමොන් මොවුන්ට වඩා ඔබ මට ප්‍රේම කරන්නේ දැයි ඇසුසේක. එසේ ස්වාමිනී මා ඔබට ප්‍රේම කරන බව ඔබ දන්නාසේකයි පිළිතුරු දුන්නේය. උන්වහන්සේ අපි හැමෝම කියමු. උන්වහන්සේ මාගේ පැටලු පැටවන් පෝෂණය කරන්න. ජේසුගේ පැටලු පැටව
පෝෂණය කරන්න දෙන්න පේදුරුට ජේසුට ඇති ආදරය ගැන මැනලා බලලා. මේක ඔබගේ මගේ ජීවිත තියරිය එකක්. එකයි තලෙන්තු 10ක් හම්බුච්ච මිනිස්සයා දුවලා ගිහිල්ලා ඒක ආයෝජනය කරලා ඒක රිස්ක් එකක්. ඒක ආයෝජනය කරලා ඇවිල්ලා ඒක 20ක් කරගෙන ස්වාමීන් වහන්සේට දෙනවා. ස්වාමියාට දෙනවා. ඒ කියන්නේ 20ක් කරගත්ත මගේ මට කියලා පෙරේතකමක් නෙමෙයි. එයාගේ තියෙන ජොයි එක අර ස්වාමියාට දීලා well done my son කියන තැන ස්වාමියාගේ ප්‍රතිචාරය. අපිට උතන අමතක වෙච්ච ගමන්ම යකා හදන්න ඔය අමතක කරන්න. අපි පුද්ගලයාට මැරෙන්න හදනවා. පුද්ගලයාට නහින්න හදනවා. රාමුවකට දානවා. මට මගේ, ඔයා මගේ, ඔයා ඉන්නන මට ඕන විදියට, ඔයා මගේ විතරයි. ඊට පස්සේ එතන ඒ පුද්ගලයා මත එතන වහල් වෙලා ස්වාමීන් වහන්සේව අමතක වෙනවා. කිසිම විවාහයක් කිසිම පුද්ගලයෙක් වෙනස් නොවෙන්නේ නැත්තේ නෑ. හැම කෙනෙක්ම වෙනස් වෙනවා. හැම කෙනෙක්ම බැඳපු දවසේ නම් අපි කියන්නේ නේ බැඳපු දවසේ නම් වෙනස් නොවිච්ච එකම යුවල ඉසුරුමුණිය පෙමියුවල ගලේ කොටම ඒකත් පාංශු කාදනේ ලක් වෙනවා වහිද්‍ය යවුවට. මගේ ආදර ප්‍රේමන්තේනේ. එතකොට ඔබට බෑ පුද්ගලයෙක් මත යපෙන්න. එතන ඔබට කලකිරීමක් එපා වීමක් එනවමයි. හැබැයි වෙනස් වෙන්නේ නැති එකම ස්වාමින් වහන්සේ විතරයි. ඒක උන්වහන්සේ හීබ්‍රු පොතේ කතා කරලා කියන්නේ හීබ්‍රු පොතේ පැහැදිලිව උන්වහන්සේ කතා කරලා කියනවා උන්වහන්සේ ඊයේත් අදත් හෙටත් එකම ස්වාමින් වහන්සේ. හීබ්‍රු පොතේ බයබරව කතා කරලා කියන තැන මම ඔබට පෙන්නන්නම්. ඒ කියන්නේ වෙනස් වෙන්නේ නැත්තේ උන්වහන්සේ විතරයි. ඒ ආදරය කවමදාවත් වෙනස් වෙන්නේ නැහැ. ඔබ යැපෙන්නේ නතර වෙන්නේ රැඳෙන්නේ උන්වහන්සේ ගාව. උන්වහන්සේ තුලයි මගේ ප්‍රේමාන්තේනේ. හීබ්‍රු 13 උන්වහන්සේ කතා කරන 8 වෙනි වගන්තියේ. ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ ඊයේත් අදත් සදහටත් ඒකාකාරමය. එතකොට ඒ නිසා තමයි උන්වහන්සේ කියන්නේ මට ඇති ආදරය නිසා මගේ බැටරි පටන් පෝෂණය කරන්න. ඔබ උන්වහන්සේගේ ගබඩාකාරයෙක්. ඔබට අයිති දෙයක් නැහැ. උන්වහන්සේ එතන ඔබගේ ඇස් දෙක පේන්නේ අයි ඔබ මොනවද? ඒ කියන්නේ බෞද්ධ සදහැවතුන්ට අනුව පෙර කළ පිනක් අනුවනේ. පෙර මම පින් කරලා තියෙනවා. තේරෙනවද කියන එක? ඒ කියන්නේ පෙර පව් කරා නම් ඇස් අන්ධ වෙලා ඉපදෙන්නේ. බල්ලෝ වෙලා ඉපදෙනවා, පූසෝ වෙලා ඉපදෙනවා. ඒ කියන්නේ ඒ පව්ත් එක්ක ඔබට මට එහෙම දෙයක් නැහැනේ. එතකොට ඔබ මම හරි උදාහරණයක් විදිහට මේ අතපය වැඩ කරන විදියට ජීවත් වෙන්න ඔබ මම මොනවද කියලා තියෙන්නේ? ඔබට වඩා මම ඒක ණයගැති ස්වාමින් වහන්සේට. ඔබගේ අම්මා තාත්තා සමහරට ඇවැස්ස නෑයෝ නෙවෙයි. ලේ නෑයෝ නෙවෙයි. මගේ අම්මා තාත්තා ලේ නෑයෝ. අම්මගේ තාත්තයි තාත්තගේ තාත්තයි අයියයි මල්ලි අබ්බගාත වෙලා තමයි ඉපදෙන්න තිබුණේ ඕන්න. පොඩි අබ්බගාත ගතියක් තියෙනවා. ඒක වෙනම කතන්දරයක්. මගේ තාත්තා වෛද්‍යවරයෙක් විදියට මම අතට ගත්තාම තාත්තා කියනවා මුලින්ම ජේසුට කිව්වේ අනේ ස්වාමිනී අතපය තියනවද කියලා බලලා ස්වාමීන් වහන්සේට ස්තුති කරා. මගේ ආදර ප්‍රේමන්තනේ මම අද මෙතන ඉන්නේ අද ඔබ ඔතන ඉන්නේ. අපේ සුදුසුකමක් හින්දා නෙමෙයි. ණයක් ඇති. අපිට දුන්නු හැම දෙයක් ගැනම ස්වාමීන් වහන්සේට අපි වග කියන්නට ඕනේ. එනිසා අපි හැම කෙනෙක්ම ගබඩාකාරයෙක්. ස්වාමින් වහන්සේ මට දීපු දේ එක දවසක ඔබට මට ගණන් හිලව මනින්න වෙන තැනක් තියෙනවා. ඒක අද සුවිශේෂ කතා කළා කියන්නේ. අද සුවිශේෂ දාබරව කියනවා එක් ධනවතෙක් හරි ඔහුගේ වස්තුව ඒ ගබඩාකාරයා ඔහුගේ වස්තුව නාස්ති කරති ඔහුට පැමිණිලි ලැබුණේ. නාස්ති කරේ නැද්ද? ඒ කියන්නේ දෙවියන් වහන්සේ ඉස්සරහට ගිහිල්ලා ස්වාමීනි මට දුන්නු කාර්ය අයි ඉටිකිරිස් වෙන්න කරා. අයි පට්ටට කරා ස්වාමීනි. ආයි වහන්සේට මට එක නූල් පොටක අඩුවක් තියන්න නැතුව දුන්නා. එහෙම කවුරුහරි කියනවා නම් බරපතල ප්‍රශ්නයක් තියෙනවා. අපි කාටවත් එහෙම කියන්න බෑ. දවස් අවසානයේ ස්වාමීනි මම වහන්සේගේ කාර්ය කරා වහන්සේට ස්තුතියි. එහෙම කාටවත් කියන්න බෑ. හැම කෙනෙක්ගේම ලූප් හෝල් එකක්
හැම කෙනෙක්ගේම අඩුලුහුඩුවක් තියෙනවමයි. හැම කෙනෙක්ටම ස්වාමීන් වහන්සේ බලාපොරොත්තු වුණ තලයෙන් කරන්න බැරි තැනක් තියෙනවමයි. එනිසා තමයි වංචා කරලා මම ඇස් දෙකෙන් බැලුවේ අදාළ දේ විතරමද? මං අත් දෙකකින් කරේ යහපත් දේ විතරමද? මේ කකුල් දෙක ගියේ උන්වහන්සේ කියපු තැන්වලට විතරමද? මගේ සිතේ සිතුවිලි මම එන්ටර්ටේන් කරේ උන්වහන්සේට ප්‍රසන්න දේද? අහුවෙච්ච නැති එක වෙන දෙයක්. හැබැයි සියල්ල දකින ස්වාමින් වහන්සේ ඔබගේ ජීවිතේ වංචාවක් කරා කියලා දකිනවා. ඒකයි උන්වහන්සේගේ කරුණාව, ඉරක්කම්, mercy, උන්වහන්සේගේ කරුණාව අපිට අත්‍යවශ්‍ය වෙන්නේ. ග්‍රේස්, උන්වහන්සේගේ වරප්‍රසාදය, mercy කියලා කියන්නේ කරුණාව, ග්‍රේස් කියන්නේ වරප්‍රසාදය. ඒ කරුණාව උන්වහන්සේ දීලා ස්වාමීන් වහන්සේ කරුණා කරලා වරප්‍රසාදයේ ග්‍රේස් එකකින් අපි ජීවත් වෙන්නේ. කෙනෙක්ට බිරිඳක් හිටියලු, එයාගේ නම mercy, එයාට අනියම් බිරිඳක් හම්බුණාලු, එයාගේ නම ග්‍රේස්. කතෝලික අය කියලා එහෙම නැති වෙන්නේ නැහැ, එහෙම වෙනවා. තේරුණාද කියන එක? ඉතින් Lord have mercy කියලානේ අපි කියන්නේ. Lord have mercy. එහෙම තමයි ඉංග්‍රීසි වලින් කියන්නේ have කියන්නේ ගන්නනේ. ඒක කිව්වලු Lord have mercy, give me grace කියලා. තේරුණාද කියන එක? ඒ කියන්නේ එහෙම තැනක මගේ ආදර ප්‍රේමන්තයනේ. එතන මේ ගණන් හිලව් බලන දවසක් තියෙනවා. අපි නායක ඇති ස්වාමීන් වහන්සේට විතරයි. ඒක අපි අවබෝධ කරගන්න ඕනේ. ඒ උපමාවේ අද උපමාවේ කියන දාබර දෙයක් අද බලන්න පවුලතුමා මේක රියලයිස් කරගන්න විදිහ. පවුලතුමා පළවෙනි කියමේ කතා කරලා කියනවා රෝමවරුන්ගේ ලිපියේ, සහෝදරනි ඔබ යහපත්කමින් පිරුණු ප්‍රඥා සම්පන්න එකිනෙකාට අවවාද අනුශාසනා දීමේ පොහොසත් අය බව මම ඒකාන්තයෙන් දනිමි. ඒත් ඔබට ඇතැම් කරුණු සිහි කර දීමක් වශයෙන් මේ හසුනේ සමහර තැන්වල නිර්භීත ලෙස ඔබ වෙත ලියා ඇත. ඒ කියන්නේ ඒගොල්ලෝ හොඳයි. හැබැයි අඩුපාඩු තියෙනවා. එනිසා මම නිර්භීතව ඔබට එක කියනවා. වචන ගන්න. එසේ ලියන්නේ විජාතීන් උදෙසා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ සේවකයෙකු වීමට දෙවියන් වහන්සේ මට දේවාල වදාළ වරප්‍රසාදය නිසාය. පවුලතුමා අවබෝධ කරගත්තා මාව පත් කරේ විජාතීන් උදෙසා. මගේ ප්‍රේමන්තනි, පවුලතුමා වගේ කෙනෙක්ට හරියට ජෝනාට නිනීවයට යන්න කිව්වා වගේ. පවුලු කියන්නේ ඒ කාලේ හිටිය ප්‍රබලම දිවසිවරයා, ප්‍රබලම නායක පූජකයා, පරිසිවරයා ගමාලියල්. ගමාලියල්ට පස්සේ ඒ තැන ගන්න හිටියේ පවුලතුමා. එයාගේ ගෝලයෙක් සාවුලු කියන චරිතය ප්‍රබල ජීනියස් කෙනෙක්. එයා මාර ඔළුවක් තිබිච්ච චරිතයක්. එයා ලියන එකයි බයිබලේ පොත් 13ක්, ලිපි 13ක් තියෙන පවුලතුමාගේ. ඒ ගැඹුර තාම අපි හොයනවා මගේ ප්‍රේමවන්තයනි. එච්චර ගැඹුරක්. ග්‍රීක භාෂාව වතුර වගේ පුළුවන්. මට හම්බෙලා නැහැ. ඉගෙන ගත්තදී තේරුණාද කියන්නේ පාද කියන්නේ දැක්කා වගේ නැද්ද? මගේ ප්‍රේමවන්තයනි, එතකොට ඒ තැන්වල එයාගේ රෝමයේ සිටිසන්ෂිප් තිබුණා. එයාට ඒ අධිකාරී බලයක් එයා අවබෝධ කරගෙන හිටියා. හැබැයි මම ඉන්නේ විජාතීන් සඳහා. ස්වාමීන් වහන්සේව කැඩුවා මගේ ප්‍රේමවන්තයනි. කිතුනුන්ව පීඩා කරන යන තැන, දමස්කයට යන තැන වට්ටලා කඩලා එතනින් සාවුලුව පාවුලු කරේ. Saul became Paul with a fall. එයා අවබෝධයි මගේ කාර්යය මේකයි කියලා. අවබෝධයි කියලා. එයා කියන්නේ එයා සර්ව සම්පූර්ණයි කියලා. එයා කියනවා මාංශයේ කටුවක්. 2 කොරින්ති 12 උන්වහන්සේ 7 කියනවා මාංශයේ කටුවක්. රෝම 7 උන්වහන්සේ 15 කියනවා මම කරන්නේ මම අකමැති දේ. උන්වහන්සේ කියනවා මම කාලකන්ණියෙක්. ඒතරොත් ස්වාමීන් වහන්සේගේ දාස්යන්ව මරපු මම තරම් පෞකාරයෙක් තමත් නැහැ කියලා කියනවා. ඒතර මේ ගණන් ඉලව්වේදී කිසිම කෙනෙක්ට කලස් අප් කරලා ස්වාමීන් වහන්සේ දුන්නා කියලා කියන්න බෑ. හැබැයි අපි අවබෝධ කරගන්න ඕනේ මගේ කාර්යය මොකක්ද කියලා. ඒක අතිශයින් වැදගත්. මගේ කාර්යය මට මේ අවුරුදු 5 දීලා තියෙන ඔබ ප්‍රධානම කාර්යයක ප්‍රධානම කාර්යය. ඒක ප්‍රසන්න හෝ අප්‍රසන්න හෝ මම දකිනවා යාඥාවේ දකිනවා මගේ බරපතල අඩුපාඩු තැන්, බරපතල මිස්ටේක්ස්, මිසවට මගෙන් වෙන බොහෝ අසාධාරණ තැන්. මම ඒ ගැන කනගාටු වෙනවා මගේ ප්‍රමාණයට.
සමාව ඉල්ලන්න තියෙන අයගෙන් සමාව ඉල්ලනවා. මම ජෙස්ට් කියනවා දෙන්න ශක්තිය ඒ තන්වලදී. මම අවුරුදු 3 වෙනි අවුරුද්ද මට හොඳටම තේරෙනවා මගේ අතින් තුවාල වෙච්ච ඕන තරම් ඉන්නවා. අපි ණය ගතිය උන්වහන්සේට. අපි ණය ගතිය. ඉතින් මේ උපමාවේ දෙවෙනි කොටස ලස්සනයි. මොකද වෙන්නේ දැන් එයාගේ එවිට ඔහු ගබඩාකරු කැඳවා ඔබ ගැන මට ආරංචි වන මේ කරුණ කුමක්ද? දැන් මේවා නෙමෙයි උපමාවේ තේරුම. දෙවනාසේ අනිත්‍යගේ ආරංචි ගැන අරගෙන ඔබට මේවා කරන්නේ නැහැ. ස්වාමීන් වහන්සේ කෙලිම ඩිරෙක්ට් ඔබත් එක්ක ගනුදෙනු කරන්නේ. හොඳේ. ඉතින් උපමාවල ගන්න අපි අදාළ පණිවිඩය විතරයි. හැම පණිවිඩයක්ම ගන්න නැහැ. වංචනික ගබඩාකාරයා වංචා කරලා මොකද්ද න්යාය නියමයි නැද්ද? වංචා කරන එක කරා. ඒක නෙමෙයි පණිවිඩය. ඔබ ආරංචි වන මේ කරුණ කුමක්ද? ඔබේ ගබඩාකාර නිලය පිළිබඳ අයවැය මට බාර දෙන්න. මින්පසු ඔබට ගබඩාකාර නිලය දැරිය නොහැකියයි කිය. දෙවනි පණිවිඩය මොකක්ද? ක්‍රයිසිස් එකක්. අරගලයක්. එන්න ගහනවා වගේ දැන් යාගේ ජොබ් එක නැති වෙන්න යන තැනක්. මගේ ආදර ප්‍රේමන්තනේ අපේ ආධ්‍යාත්මික ගමනේ අපි හැමෝටම මේ වගේ දේවල් තියෙනවා. කානානුවර ජේසු හිටියා කියලා මිදි රස අඩුුන්නේ නැත්තේ නැහැ. අඩු වුණා. ප්‍රශ්නයක්. ජේසු බෝට්ටුවේ මෙත්තේ මත නිදාගෙන ඉන්නදී කුණාටු ඇවිල්ලා බොට්ටුව ගිලෙන්න ගිය අරගලයක්. මගේ ප්‍රේමන්තනේ පේදුරුතුමා ජේසුත් එක්ක අනුගමනය කරද්දී පේදුරුගේ නන්දම්මා උණගත් අසනීපයක්. ජේසුට ආදරය කර ලාසරස් මැරිච්ච ඛේදවාචකයක්. ජීවිතේ මේක යථාර්ථයක්. කවදාවත් අපි සැලසුම් ප්ලෑන් කරන විදිහට දේවල් වෙන්නේ නැහැ. හිතා ගන්න බැරි අරගල තටපටාංගල කඩාගෙන වැටෙන තැන් තියෙනවා. ඒ නිසා මේ තැනදී ලෝකයේ ගනුදෙනුව මොකක්ද? ආලෝකයේ ගනුදෙනුව මොකක්ද? මේ ගබඩාකාරයා ලෞකික තලයෙන් ගනුදෙනු කරන විදිය ආලෝකයේ ගනුදෙනුවේදී ඔබට මට මහා ලස්සන පණිවිඩයක්. බලන්න යාගේ වචනේ මොකක්ද කියලා. ගබඩාකාරයාද මාගේ ස්වාමියා ගබඩාකාර නිලයෙන් මා අස් කරන්නට යන්න නිසා මම කුමක් කරම්ද? මම අස් කරන්න යන්නේ. තේරුණාද කියන එක දැන් ඔන්න ආතරයිටිස් ඇදිලා ඔළුව කක්කම ටෙන්ස් වෙලා තේරුණාද කියන එක දැන් හොඳටම කලබල වෙලා නැද්ද? ඊට පස්සේ ડિප්‍රෙෂන් වලට බෙහෙත් අරගෙන ආරේදුනවා මෙහෙදුනවා නන්නතරයි. ඔබගේ මගේ ආධ්‍යාත්මික ගමනේ උන්වහන්සේගේ වචනය අපිට මතක නැහැ. උන්වහන්සේ ගීතාවලිය 46:10 කියන එක මතක නැහැ. ගීතාවලිය 46 උන්වහන්සේ 10 කතා කරලා කියනවා ඔබ නිශ්චල වන්න මා දෙවිඳුන් බව සිතට ගන්න. බෞද්ධ දර්ශනයේ හරි ලස්සනට කියනවා නිසල දියේ පතුල පේනවා කියලා. ඒකයි බෞද්ධ දර්ශනයේ හැමතිස්සෙම භාවනාවත් එක්ක ආනාපාන සති මේ හැම භාවනාවක් එක්කම සිත තැම්පත් කරගන්න බලන්නේ. සිත තැම්පත් හැම දෙයකදීම සිත තැම්පත්. මගේ ආදර ප්‍රේමන්තනේ මේක යථාර්ථයක්. කන්නකෝ මොකද නාටකම්කාරගේ හමුදුරුවෝ ඉන්නේ. කෑවද? එන්නකෝ කියන්නේ හරි තැම්පත් විදිහට මම දැන් සමහරට ඉනාත් වෙනවාද හැබැයි ඒ කියන්නේ මොන දේ වුණත් අගය කරත් පිම්බෙන්නේ නැහැ. කම්ප්ලේන් කරත් පැකිලෙන්නේ නැහැ. නිශ්චලයි. තැම්පත් තැනක්. මගේ ආදර ප්‍රේමන්තනේ ඔබගේ මගේ ජීවිතයේ ජේසුව අයිති කරගත්ත කෙනා වචනයේ ඉන්නවා. ඒ කියන්නේ අරගලේම තමයි. හැබැයි අරගලේ ඇතුලේ ඔබ කටයුතු කරන විදිය ගබඩාකාරයා ඉඳගෙන කල්පනා කරනවා මෙන්න එන ගහන ප්‍රශ්නයක්. දැන් ජොබ් එක නැති වෙන්න යන්නේ නැද්ද? ඒ ළමයිගේ ටියුෂන් ඒකවට ගත්ත ලෝන්ස් අර ඉඩම් සම්බන්ධ ගේ හදන්න ගත්ත ලෝන් එකක් තියෙනවා. ඊට පස්සේ රන් වතුර උගස් තියපු දේවල් තියෙනවා නැද්ද? මේ ඔක්කොම ප්‍රශ්න තියෙනවා. මාසික වතුර බිල ලයිට් බිල මේ ඔක්කොම තියෙනවා. දරුවෝ තාම ඉගෙන ගන්නව නැද්ද? මේ ඔක්කොමත් එක්ක එයාගේ ජොබ් එක නැති වෙනවා කියලා දැනගත්තයින් පස්සේ එයා ඉඳගෙන කල්පනා කරනවා be still and know that I am your Lord. නික්මයාම 14 උනාස කියනවා මොකක්ද? ඔබ නිශ්චල වන්න ඔබ උදෙසා සටන් කරනසේක. උන්වහන්සේ ඔබ උදෙසා සටන් කරනසේක. මගේ ආදර ප්‍රේමන්තනේ කැපිච්ච පණුවෙක් වගේ දඟලන්නේ නැතුව ජේසු ගාව ඉන්න.
ඇන්සයිටි කියන එක කලබලය තේරෙනවද? ඒක මේවා ස්වාමීන් වහන්සේ දෙන දෙයක් නෙමෙයි. උන්වහන්සේගේ අතට බාර දෙන්න තියෙන දේ ඔබ දඟලන්න එපා. ඒ කියන්නේ ඔබගේ ජීවිතේ මිස්ටේක් එකක් හරි. ඔබගේ ජීවිතේ වරදක් හරි ඔබ වැරදි. ඒත් ඔබ දඟලන්න එපා. ජේසුට බාර දෙන්න එතන. ජේසුගේ ආදරයට ඉඩ දෙන්න. ඔබ කාලා කන්නේ තැනක ඉන්නේ. ඒක උන්වහන්සේට ප්‍රශ්නයක් නෑ. නිශ්චල වුණාම ඔබට කරන්න තියෙන දේ පැහැදිලි වෙනවා. මොකද වෙන්නේ? එයා ඉඳගෙන නිශ්චල වෙලා බලනවා. මොකක්ද කියන්නේ? නිසා මම කුමක් කරම්ද? මම මොකද කරන්න ඕනේ? බිම් කැටීමට මට ශක්තිය නැත. හිඟා කෑමට ලැජ්ජා වෙමි. එයාට බැරි දේ. self analysis. ආත්ම සෝදිසියක්. ස්ටොක් ටේකින් එකක්. ඔබ දැනගන්න ඕනේ මගේ ප්‍රමාන්තින ඔබගේ දුර්වලකම කොහෙද තියෙන්නේ? ඔබගේ වීක්නස් එක කොහෙද තියෙන්නේ? ඔබට ඒ පාරෙන් ඩිමෙල් මාවතේ තමයි ඔබගේ ප්‍රශ්නේ තියෙන්නේ. ඩිමෙල් මාවතේ තමයි බාරක මන් දන්නේ ඩිමෙල් මාවත කොහෙද කියලා නේ. ඩිමෙල් මාවතේ තමයි බාරකක් තියෙන්නේ. ඩිමෙල් මාවතේ මල්කනේ තමයි නේද? එයා අතවනන්නේ. තේරුණාද කියන එක? එතන බයිසිකලේ නතර කරගෙන ඉන්නේ. අරයා ඩිමෙල් මාවතේ තමයි. ඔබ දුර්වල නම් ඩිමෙල් මාවත නෙමේ ද ඩිමෙල් මාවතෙන් යන්න. දුර්පරීක්ෂාවේ අවස්ථාවෙන් අයින් වෙන්න කියන්නේ. අපි හැමෝටම දුර්වල පැත්තක් තියෙනවා. දේශනා කරන මත අහගෙන ඉන්නවා වගේ ඉන්න ඔබට නේද? අහගෙන ඉන්න බොරු කියන්නේ. අපි හැමෝටම දුර්වල පැත්තක් තියෙනවා. කරන්න පුළුවන් දෙයක් තියෙනවා. කරන්න බැරි දෙයක් තියෙනවා. ඔබගේ ඒරියා එක අඳුරගන්න. මේ අධ්‍යාත්මික ගමනේ මේක අත්‍යවශ්‍ය දෙයක්. නිකන් ඕනාවට වඩා අධිතක්සේරු මම නම් කවදාවත් වැටෙන්නේ නැද්ද? මට නම් මෙහෙම වෙන්නේ කියාගෙන ඉන්න අය හොම්බ ඇනිලා අසුචි කාලා එන්නේ. ඒවල එරිලා ඉන්නේ නන්නත්තර. ඒ පඬිතයන් ස්වාමීන් වහන්සේ අතාරිනවා මගේ ප්‍රමාන්තය. මට මෙහෙම වෙන්නේ මට කවදාවත් වෙන්නේ නැහැ කියලා තැන්. එනිසා ඔබව දැනගන්න. ඔබව දැනගන්න. ඔබට කම්පියුටර් එක ප්‍රශ්නයක් නම්, ඔබට ෆෝන් එක ප්‍රශ්නයක් නම්, රැට ඔබ ඒකත් එක්ක පාපේ වැටෙනවා නම් ෆෝන් එක අරගෙන යන්න එපා. ෆෝන් එක ඕනේ නැහැ තියලා යන්න. එලාම් එකට ඒක ඕනේ නැහැ. වෙන එකක් ගන්න වතුර බාල්දියක් තියලා නාගෙන යන්න. එපා. ඒතර ඔබට ඒක ප්‍රශ්නයක් නම් තේරෙනවද? ඔබට දන්නවා නම් ඔබ දැනගන්න ඕනේ ඔබගේ අඩුව මොකක්ද කියලා. ඔබ දැනගන්නම වෙනවා. එතකොට එතනදී ඔබට කරන්න පුළුවන් දෙයක් අපි හැමෝම මිනිස්සු මගේ ප්‍රමාන්තය. ජීවිතේ වරප්‍රසාද එක ලකුණක් මට බෑයි කියන දේ අවබෝධ කරගන්න එක. එතකොට ඒ තැන්වලදී ස්වාමීන් වහන්සේ හරි දයාබර ඔබට ශක්තිය දෙනවා. එතකොට ඒක ඔබගේ දුබලකම. ගබඩාකාරයාගෙන් ඉගෙන ගන්න ඕන ලස්සන දෙයක් තමයි ලෝකයේ ගනුදෙනුවේ ආලෝකයට එස වෙන තැන ඒ දුර්වලකම අඳුර ගන්න එක. ඊට පස්සේ මොකද වෙන්නේ? මම මොකද කරන්න ඕනේ? හරි මට බැරි දේවල් මගේ සීමාව මේකයි. මේක මම තනියම කරන දෙයක් නෙමෙයි. ශුද්ධාත්මයන් වහන්සේත් එක්ක මම කරන දෙයක්. ශුද්ධාත්මයන් වහන්සේට ආරාධනා කරලා ඒකයි උන්වහන්සේ කතා කරලා කියන්නේ. එක උන්වහන්සේ එසායා 1 උන්වහන්සේ 18 කතා කරලා කියනවා මේ සාකච්ඡාව වෙනස්. ඔබගේ බැරිකම මෙයා ගබඩාකාරයා තනියම සාකච්ඡා කරද්දි එයාගේ සිතත් එක්ක ගනුදෙනු කරද්දි ඔබම ශුද්ධාත්මයන් ආරාධනා කරලා ඒක මෙහෙවිම ගන්නෙ. යසායා 1 උන්වහන්සේ 18 කතා කරලා කියනවා එන්න අපි මේ ගැන සාකච්ඡා කරමු. සමිදාන වදාරණසේක නුඹලාගේ පව් රතේ තිබෙන නමුත් ඒවා හිමෙන් සුදු වන්නේය. තද රතු පැහැයෙන් තිබෙන නමුත් සුදු ලොම්ෙන් වන්නේය. දුර්වලකම ස්වාමින් වහන්සේ ගාවට අරගෙන යන තැන. දුර්වලකම උන්වහන්සේට කතා කරන තැන. මගේ ආදර ප්‍රේමන්තනේ උන්වහන්සේගේ මෙහෙවීම මඟ පෙන්වීම ගන්න තැන. එනිසා කපන්න තියෙන තැන කපන්න, උදුරන්න ගලවන්න තියෙන ඇහැ ගලවන්න තැනක්. ඒක උන්වහන්සේ කියන්නේ එතන හුරතල් කරන්න බෑ. ඔබගේ දකුණු අත බාධායි නම් කපලා අයින් කරන්න. ඔබගේ ඇහැ බාධා නම් ගලවලා අයින් කරන්න. මේ කියන්නේ මොකද්ද? radical change decision. විප්ලවාත්මක වෙනසක්. බැරි දේ බෑ මගේ ප්‍රමාදය. ඒක ස්වාමීන් වහන්සේ එක්ක ස්වාමීන් වහන්සේ මෙහෙවනවා නම් උන්වහන්සේ කියනවා නම් ඒ ජලය දෙබෑවෙන්නට උන්වහන්සේ කියනවා නම් ඒ ජලය මත ඇවිදගෙන එන්න පේතුරුතුමා කිය ස්වාමීනි මේ වහන්සේ නම් මට කන කරන්න.
ඒ අන්න හඬ අහගෙන තමයි ඒ වතුර මත ඇවිදගෙන යන්නේ. හැබැයි හඬ නැති වෙච්ච ගමන් ගිලෙනවා. ඒ නිසා ඒ ෆෝකස් එක බදන්න දුර්වල තැනක් තියෙනවා නම් ඒ ෆෝකස් එක අපි ෆෝකස් එක තීර්ව කරගෙන යාඥාවේ ශක්තිය අරගෙන වටේ පන්නරයක් එක්ක එතනට යන්නේ. මගේ ප්‍රමන්තනේ අපේ ජීවිතේ අපි පරිස්සම් කරගන්න එහෙමයි. සමහර තැන් අවදානාත්මකයි, සමහර තැන් භයානකයි, සමහර තැන් තියෙන ඒක තියෙන භයානක අභියෝගය, සමහර තැන් වල මට තේරෙනවා මම දුර්වලයි. මම සාමාන්‍ය මිනිස්සෙක්. හැබැයි අධ්‍යාත්මික ගනුදෙනුවක් තියෙන කෙනෙක්. බය නෙමෙයි, පරිස්සම. සමහර නම්බර්ස් ඩිලීට් කරනවා. සමහර නම්බර්ස් වලට ආන්සර් කරන්නේ නැහැ. සමහර පුද්ගලයන්ව අයින් කරනවා. ඒක කරන්න දෙයක් නැහැ. කරන්න දෙයක් නැහැ. ඒක මයි ප්‍රමාන්තනේ. ඒක ආදරේ නැති ඉන්න නෙමෙයි, ආදරේ නිසා කරන දෙයක්. ඒ මනුස්සයාගේ ජීවිතය ඔබ දුර්වල තැන ඔබට අවදි වෙන්නම වෙනවා. ඒ නිසා ඔබ හිතන්න ඔබගේ සෙක්‍රටරි ඔබගේ ප්‍රශ්නයක් නම්, ඔබගේ අරයාළුවා ඔබට ප්‍රශ්නයක් නම්, ඔබ උදව් කරන්න යනවා නම් පෞල් ජීවිත විනාශ වෙන්නේ උතන. ඔබ සපෝට් එකක් උදව්වක් වෙන්නේ. කබි අල්විදා නාකාහෙනා වෙනවා. තෙන්නද කියන එක. උදව් කරන්න ගිහිල්ලා ඒ කියන්නේ ඊට පස්සේ යාට හිතනවා අනේ මගේ හස්බන්ඩ් ඔයා වුණා නම්. අනේ පව්වනේ. තෙන්නද කියන. අනේ මගේ වයිෆ් ඔයා වුණා නම්. එකෙන් අදහස් කරන්නේ මේ අම්බෝ ගින්දරයි පුළුන් ලං කරන්න එපා පරිස්සම්. ඒම බාලන්ස් කතන්දරයක් නෙමෙයි කියන්නේ. ඔබගේ හිත ඔබ දන්නවා. ඔබට ඇලීමක් ඇදීමක් තියෙනවා නම්, ඇට්‍රැක්ෂන් එකක් තියෙනවා නම් ඔබ දෙක අඳුරගන්න. බබ්බු නෙමෙයිනේ අපි. එතන අඳින්න ඕනේ ඉර අඳින්න. ඒ අවස්ථාව කඩන්න. ජීවිතයේ මේ ආලෝකයේ ගනුදෙනුවේදී ලෝකයේ ගනුදෙනුවේ ඉඳ ගන්න දේවල් ගොඩාක් තියෙනවා අපිට. ප්‍රශංසා වේවා. හලෙලූයා. ප්‍රශංසා වේවා. වචන ගන්න. ගබඩාකාර කළ යුතු දේ මම දනිමේ සිතින් සිතාගත්තේ. මොකද කරන්නේ? ඊළඟට ගන්න. කියවෙන්නේ යන පුතේ. මෙසේ ඔහු තම ස්වාමයාගේ නායකාරයන් එක එක්කෙනා බැගින් කැඳවා පළමැනිවයාට කතා කොට මාගේ ස්වාමයාට ඔබ කොපමණ ණයද ඇසීය. තෙල් පීප 100කැයි ඔහු කීවේය. ගබඩාකාරය කතා කොට ඔබේ බිලගෙන වහාම හිඳගෙන 50ක් කියා ලියන්නයි ඔහුට කීයේ. තවත් කෙනෙකුගෙන් ඔබ කොපමණ ණයද ඇසීය. තිරිඟු බුසල් 10කැයි ඔහු කීය. ඔබ බිලගෙන 800කැයි ලියන්නයි ඔහුට කීය. මගේ ආදර ප්‍රේමාන්තයනේ දැන් මේක තමයි පටල ගන්න තැන. පටල ගන්න තැන මොකක්ද මේ හෙන ගහන වංචාවක් කරන්නේ? මොකක්ද මේ කියන්නේ? මොකක්ද මේ කියන්නේ? දැන් වංචාව නෙමෙයි. ශූර නුවණ. ටැක්ෆුල් සිටුේෂන් එකේදී ඔබ කරන්න තියෙන දේ පෙන්නනවා. මේක ජේසුගේ ජීවිතය අපි පැහැදිලිව දකිනවා. උන්වහන්සේ කියනවා වෘක සවර්ම හිවලුන් සර්පයන් වගේ කපටි වෙන්න. කපටිකමක් කියලා කියන්නේ කෙනෙක් පාවිච්චි කරන්න නෙමෙයි. යක්ෂයා ගොරවන සිංහෙක් වගේ ඔබම ඇවිදිද්දි කවර එක දැහැ ගන්නෝද හොයමින් ඔබට ඒ දත් වලින් බේරෙන්න. ඔබගේ කටයුත්ත ස්ථීරව කරන්න. ඔබට මේ ශූර නුවණ ඕනේ. ඔබට මේ ලීඩින් එක ඕනේ. ලීඩින් එක ඕනේ. ජේසුගෙන් අහනවා ඔබ බදු ගෙවන්න ඕනේද නැද්ද? එතන ජේකස්ථානයේ ඇතුලේ කියන කාසියක් ගන්න. ජේසු ගන්න හිර කරන විදිය කාසියක් ගන්න කියද්දි එයාලා ගන්නවා. ඒකේ ඉන්නේ සීසර්ගේ මූණ. සීසර්ගේ මූණ තියෙන කාසි ගේන්න බෑ දේවස්ථානයට. එතනම එයාලා අහුවෙලා ඉවරයි. කාගේ මූණද තියන්නේ? සීසර්ගේ. රජුගේ දේ රජුට දෙන්න, දෙවනසගේ දේ දෙවනසට දෙන්න. ගල් ගහන්න කාන්තාව ඒ පෞකාර ස්ත්‍රී අරගෙන ආවම ගල් ගහන්න දෙපාද කියලා හද්දි ගල් ගහන්න කිව්වොත් ජේසුගේ මර්සි කරුණාවට ප්‍රශ්නයක් අච්චර ආදරය ගැන කතා කරලා ගල් ගහන්න කියන මොන ආදරයක්ද? ගල් ගහන්න එපා කිව්වොත් මොසස්ගේ නියමස්ථාවට විරුද්ධ නිසා ජේසුට ගල් ගහනවා. ජේසු කියනවා පාපයක් නැති කෙනා මුල්ම ගල ගහන්න. ශූර නුවණ. මගේ ආදර ප්‍රේමාන්තයනේ ඒ දයාබර ඒ ශූර නුවණ අපේ ජීවිතේ අපි හිතන කෙනෙක් වෙන්නට ඕනේ. ශුද්ධාත්මයානෝ හැම දෙයකදීම මගේ ප්‍රේමාන්තනේ ෂුම් මේක කරන්න. ෂුම් මේ පැත්ත. ෂුම් මේ පැත්ත. එහෙම නෙමෙයි. සිතුවිලි උන්වහන්සේ පාලනය කරනවා. සමහර වෙලාවට අයිඩියාස් දෙනවා හරිම ලස්සනයි.
ඒ කියන්නේ මගේ දුර්වලකම උන්වහන්සේට දෙද්දී මගේ දුර්වලකම උන්වහන්සේට දෙද්දී මගේ ප්‍රේමවන්තයනි ඒක මහා දයාබරයි. ඒක මම ඇඩ්මිනිස්ට්‍රේටර් කෙනෙක් නෙමෙයි. ඇඩ්මිනිස්ට්‍රේෂන් ගත්තාම මම නිල් නෙමෙයි දම් තේරුණාද කියන එක ගන්නම දෙයක් නැහැ. හැබැයි අල්තාරේ උඩදී ස්වාමීන් වහන්සේ සප්‍රසාද මහත්තයා ගාව ගිහිලා බාර දීලා එනකොට උන්වහන්සේ මහා පුදුම දේවල් කරනවා. උන්වහන්සේ ඒක හරි ලස්සනට ඇඩ්මිනිස්ට්‍රේටිව්ලි මාර ප්ලෑන් තේරුණාද කියන එක. බයිතන්නේ මේ ඔක්සිමීටර්ස් දෙනේවා තමයි දග්රු මේ බෙහෙත් මේ කොරෝනා හැදිච්ච අයට බෙහෙත් දීලා ඔක්සිමීටර්ස් දීලා ඒ ප්‍රොජෙක්ට් හදලා නැත්ද තවසස් මේ වියලි ආහාර ගෙනල්ලා බඩුමලු හදලා මේව මම ජීවිතේට හිතපු දේවල් නෙමෙයි. උන්වහන්සේ යාඥාවේදී දයාබරව පෙන්නනවා. ඊට පස්සේ ඒක අලුතෙන්ම වෙච්ච තමයි කොට්ටාශ නායකයන්ට කියන්න මම එතන ඉඳන් ලෑස්ති වෙලා නෙමෙයි අල්තාරේ දැන්වීම දෙවන්න පොතාරිදි තමයි අයිඩියා එක එන්නේ කොට්ටාශ නායකයන්ට කියලා ඒ අමාරු අයට එන්න කියලා ඒ අමාරු අයගේ ලිස්ට් එකක් අරගෙන පොතක් මාක් කරලා අපේ ගාව ලිස්ට් එකක් තියාගෙන එයාලට පොතක් දෙනවා දවස් ගානේ අරගෙන එන්න ඊට පස්සේ ඒගොල්ලන්ගේ පවුලේ පසුබිම් මොනවද ජොබ් ඕන අය මොනවද අසනීප අය කවුද ළමයි කවුද මේක මමල්න මේක මා සමාරයිනේ මේක කොහොමද මම කරන්නේ ඒක උන්වහන්සේ මෙහෙමනවා. සිටුේෂන් එකේදී උන්වහන්සේ ඔබ ඒකට කැක්කුමක් තියෙද්දී ඔබගේ බැරිකම ස්වාමීන් වහන්සේට බාර දෙද්දී කරන්න ඕන දේ උන්වහන්සේ පෙන්නනවා. ඔබගේ මට ඒක අම්මා කෙනෙක් කතා කරලා කියලා තියෙනවා ෆාදර් උයන දේ කියා දෙනවා මට. මම ශුද්ධාත්මයන්ගේ ආරාධනා කරන දාන්න ඕන ලුණු ටික. ශුද්ධාත්මයන් වෙබ්සයිට් ගියොත් එම ලුණු කනවා කම්ම කන්න වෙනව නැද්ද? ඒක කියන්නේ ස්වාමීන් මට කියා දෙන්න. මේ කේක් එක හදන්න හරි පුංචි සරල දේවල් මගේ ප්‍රේමවත් ඔබගේ වගකීම ගියස් කරද්දී මුස්පේන්තු වගේ බැන කරන්න නැතුව උන්වහන්සේට කියන්න වහන්සේ එන්න මාත් එක්ක මේක කරන්න. ඒක අලුත් විදියක්. මගේ ප්‍රේමවන්තනේ පොඩි මල් වාස් එකක් හදලා තියලා නැද්ද? ගෙදර හස්බන්ඩ් නැද්දි හැමදාම අරකම හදාගෙන ඉන්නේ නැතුව පුංචි මොනවා හරි නේද? නිකන් ඇඹරැල්ලාස් චාරුවක් හරි මගේ ප්‍රේමවන්තනේ කරන්න පුළුවන් පුංචි දෙයක් තියෙනවනේ. පොඩි වෙනසක්. පොඩි දෙයක්. චූටි දෙකින් ලස්සන දෙයක් වෙනවා. හැබැයි අපි ඉන්නව නෙවෙයි මේ ලෝකේ ගනුදෙනු හෙම්බත් වෙලා එපා වෙලා නන්නත්තර වෙලා ඇදගෙන යනවන කර්මයක්ද එහෙම තැනක දේවල් වෙන්නේ නැහැ. ආසාවෙන් හිතනවා චූටි දෙයක් අපිට එහෙම හිතුවොත් ඕන තරම් දේවල් තියෙනවා. ඔරසං කියනක ගන්න හැම මරන්න අරගෙන හරක් වගේ නැද්ද? නෑ එක අද එක මම ඇත්තටම සෙන්ට් පීටර්ස්ගේ මගේ පුංචි පුතායි දුවයි නංගි පුතා ඉන්නේ එතන. ඒගොල්ලෝ කියනවා නංගි මට කතා කරලා කියනවා ෆාදර් අලුත් ෆාදර් කෙනෙක් ඇවිල්ලා එයා Zoom වල දේව මෑණියන්ව ඉන්ට්‍රොඩියුස් කරලා Zoom වල එකේ කොන්තේ කියන්න ලෑස්ති කරලා හරි ආසාවෙන් පුතා එතනට යනවා. කොච්චර ලස්සනයිද? ඒ කියන්නේ ඔබ යාඥා කරන දේ චූටියට ඒක හැමදාම බෝරින් විදිහට නෑ ඉරිදර චූටි විශේෂත්වයක්. ඉරිදර පොණ්ඩ එකතු වෙලා පහනක් පත්තු කරලා මලක් අරගෙන ඇවිල්ලා තියලා එයාගේ ඉල්ලීම් මේ පහනේ පුච්චලා ඔප්පු කරලා යාඥාවක් චූටි දෙයක්. මගේ ප්‍රේමවන්තයනි අදත් මම දේශනා කරන තැන පසුබිමේ මගේ තාත්තා පොතක් අරගෙන කියා දීපු දේවල් අදටත් මගේ ඔළුවේ තියෙනවා. දේව වචනට ආසාව එයා කියනවා නැරේට් කරනවා කියන්නේ මමත් මේ කට ඇවිල්ලා තියෙන තාත්තගේ තේරුණාද කියන එක. ඒ කියන්නේ ඔය කියන ඒ දේශනා ශෛලිය එයාත් ඇවිල්ලා ඔය ස්පීච් කම්පිටිෂන්ස් වලින් ෆස්ට් වෙලා එහෙම ඒ ජානතමට ඇවිල්ලා තියෙන්නේ. එයා කතාව කියනවා මගේ ප්‍රමාන්තනේ කට අරන් අහන් ඉන්නේ. බයිබලයේ කතාව කියනකම් අද කියනවා තාත්තේ අද කියනවාද අපි අතෙන්ට ගිහලා අහන් ඉන්නවා. මගේ ප්‍රමාන්තනේ මේ පසුබිමයි අද අපි ගොඩ නැගුවේ. ජීවිතේ කරන්න තියෙන දේ ආසාවෙන් කරන්න. ලෝකයේ දේ ආලෝකයට අරගෙන යන්න. එතකොට ඔබගේ ජීවිතේ ලස්සන දෙයක්. එතකොට ඔබගේ මගේ ප්‍රේමවන්තනි මේ තැනදී ඊළඟ ලස්සන දේ තමයි එයාලා මොකද කරන්නේ? ගබඩාකාරයා මෙතන තියෙන වස්තුව දැන් මේක තමයි හරිම මේ උපමාවේ ප්‍රධානම අර්ථය අහගන්න. මෙතන තියෙන වස්තුව ලෝකයේ වස්තුව මේ ලෝකයෙන් පස්සේ එයාගේ මේ ජොබ් එකෙන් පස්සේ යන ජීවිතය අර්ථවත් කරගන්න පාවිච්චි කරනවා. එයාට අයිති දෙයක් නෙමෙයි. අපිට අයිතිත් නැහැ නේ කිසි දෙයක් නැද්ද? අපිට මොනවද අයිති? අපි උපගත් හැම දෙයක්ම ස්වාමීන් වහන්සේ දීපු දෙයක්.
එයා මොකද කරන්නේ? කන්සෙප්ට් එක වංචාව නෙමෙයි. එයා එතන වීබුසල් 800ක් 1000ක් 100ක් එක්කෙනාට 80ක් ලියන්න කියනවා. තෙල් 100ක් තියෙන කෙනා 50ක් ලියන්න කියනවා. ඒ කියන්නේ මොකද කරන්නේ? ඒ ලෞකික වස්තුව පාවිච්චි කරනවා සදාතන විමාන සදාතන ජීවිතය සඳහා. ඔබගේ මගේ ජීවිතයේ වස්තුවත් එක්ක ඔබ මොකද කරන්නේ? ඔබගේ ජීවිතයේ වස්තුව කියන්නේ සල්ලි විතරක් නෙමෙයි. ටැලන්තු, හැකියාවන්, දක්ෂතාවයන් ඔබ ආයෝජනය කරනවාද? ඒකයි කවිෂ පෝස්ට් එකේ හරි ලස්සනට දාලා තියෙන්නේ. මේ ලෝකේ නාස්තිය, මේ ලෞකික නාස්තිය ලෝකෝත්තර ආයෝජනයක්. ඒ කියන්නේ මේ ලෝකේ මගේ අපරාධ මම ඉතුරු කරගන්න ඕන එක තමයි මේක දෙන්නේ. මම තවත් ක්ලාස් එකක් කරන්න ඕන තැන තමයි මම මේක ස්වෙච්චාවෙන් උගන්න තැනකට යන්නේ. ඒක මිනිස්සුගේ ඇස්වලින් නාස්තියක්. හැබැයි ඒක ලෝකෝත්තර ආයෝජනයක්. මේක ආර්ථික විද්‍යාවක්. මේක ඒ කියන්නේ මොනවද? ඔබ ඉල්ලුම සපයුම ඒ දේවල් එක්ක ඔබ ඉතුරු කරගන්න ක්‍රමවේදයක්. ඔබගේ ස්වාමීන් වහන්සේ දේවරාජ්‍ය ගොඩනගන්න ඔබගේ දායකත්වය මගේ ප්‍රේමන්තයනේ. ඒක ජේසුස් අන්තිමට අද සුවිශේෂය අන්තිමට කතා කරලා කියන්නේ. අන්තිම වචනේ බලන්න. ඒ වංචනික ගබඩාකාරයා එතරම් ශූර නුවණින් ක්‍රියා කළ නිසා ඔහුගේ ස්වාමියාට ප්‍රශංසා කළේය. මන්ද ආලෝකයේ පුත්‍රයන්ට වඩා මේ ලෝකයේ පුත්‍රයෝ සිය කටයුතු සම්බන්ධයෙන් ශූර නොවනැත්තෝය. ලෝකයේ පුත්‍රයෝ ආලෝකයේ පුත්‍රයෝ. මගේ ප්‍රේමන්තනේ අපි ඒ නිසා ලෝකයට ආවඩන්නේ නැතුව අපි එකතු වෙන්න ඕනේ. ලෞකික ගනුදෙන ලෝකෝත්තර ගනුදෙන ක්‍රොස්වන්න. ඒ ටැක්ටික්ස් ක්‍රමවේද ඔබ ඉඳගෙන හිතද්දී ඒ තැනදී මගේ ආදර ප්‍රේමන්තනේ මෙතන ප්‍රධානම දේ ඇවිල්ලා මගේ ගබඩාව ලොකු කරගන්න, මගේ අර ප්‍රොමෝෂන් එක ගන්න, මම අතන මේක අරික ඇඩ්වර්ටයිස්මන්ට් එකෙන් හිත දිනා ගන්න, මේකේ ප්‍රොඩක්ෂන් එක වැඩි කරන්න, මොකද කරන්නේ කාර්යක්ෂම කරන්න. ඒ කියන්නේ මිනිස්සුන්ට සේවකයන්ට හරි පඩිනඩි දීලා එයාලව බූස්ට් අප් කරලා ගන්න. මේකේ ඉකොනොමික් ස්ටයිල්ස් තියෙනවා, ක්‍රමවේද තියෙනවා. නමුත් මේක මම දේව රාජ්‍යයට පාවිච්චි කරනවාද? ඉඳගෙන මම හිතනවා අද මම මේක කොහොමද කරන්නේ? අද මම මේක ලස්සනට කරන්නේ කොහොමද? අද මම ජේසුගේ කටයුත්ත මම ඒක දේශනා කරද්දී මගේ ඒක රිෆ්ලෙක්ෂන් එක දාද්දී ඔබට තියෙන රිෆ්ලෙක්ෂන් එකක් දාන්න නෙමෙයි. ඔබට සමානට කුස්සිය උයන ටික ඔබගේ වැඩ කටයුත්ත ඔබ කරන දේ ආසාවෙන් ආදරයෙන් කරන්න. මම ඒකයි අද ලීඩින් එක ආවේ ටීම් එක වෙනුවෙන් යාඥා කරන්න. මේ දරුවෝ එක ලස්සන මේ මගේ අපේ වර්ෂිප් උදව් කරන එක කියන්නේ නෙමෙයි. අවංකව එයාලා ලෝකයේ තියෙන දේ එයාලගේ දක්ෂතාවය ලෝකෝත්තර තැනකට උසවලා. එයාලා උසවලා නෙමෙයි ජේසු කණෙන් අල්ලලා කරගන්නේ. එයාලා කිසිම කෙනෙක්ට එහෙම තැනක නෑ ඒගොල්ලෝ. එහෙම තැනක නෑ. එහෙම තැනකට මම ගේන්නෙත් නෑ. ජේසු එන්න දෙන්නෙත් නෑ. හැබැයි ලස්සන දේ එයාලගේ දක්ෂකම හැකියාව එතනට පාවිච්චි කරන්න. අතන ඉන්නවා ජූඩ් අයියා. ජූඩ් අයියා ඉන්නවා. එයා තමයි සකුරානේ. සකුරා බෑන්ඩ් එක හැදුවේ එයා. සීදුවේ සකුරා. පස්සේ තමයි සීදුව උනේ නේ. එයා තමයි බෑන්ඩ් එක හැදුවේ. තේරුණාද කියන එක? අද සකුරා නෙමෙයි. තේරුණාද? අද ජේසුගේ මගේ ආදර ප්‍රේමවන්තයනි ඒ හැකියාව දක්ෂතාවය ජේසු වෙනුවෙන් පාවිච්චි කරනවා. ජේසුට ඔබගේ දායකත්වයක්. ජේසුට ඔබගේ දායකත්වයක්. ඒක ඔබ ඉඳගෙන හිතුවොත් ඔබට දෙයක් තියෙනවා කරන්න. ඊයේ මම ප්‍රෙස් එකක් තියෙන කෙනෙක්ට කතා කරලා කිව්වා මට මෙන්න මෙහෙම ටිකක් print කරගන්න. ෆාදර් දෙන්න අපි ඉන්නේ ගහන්න නැද්ද? ඒ කියන්නේ ඒක දුන්න ගමම්ම වෙඩින්ග්ස් වල තියෙන ඉන්ස්ට්‍රක්ෂන්ස් වෙනවා. ඒ කියන්නේ ඒක මහා පුදුම ආදරයකින් කරන්නේ. ඒක හරි ලස්සනයි. අද මම බලද්දී කට්ටියම එකතු වෙලා මේකේ තියෙන බල්බ් වැල් එල්ලිච්ච දෙමෝ කියලාත් මේ ඉනිමගක් ඉල්ලගෙන හදාගෙන එකතු වෙලා මේ ඔක්කොම අර වෙස්පස් වලට එල්ලපු බල්බ් ඔක්කොම ගලවනවා කියලා නෙමෙයි. මගේ ප්‍රේමවන්තයනි ඔබ හිතුවොත් ඔබගේ ගෙදර ජේසුව දෙන මේ ලෝකෝත්තර ගනුදෙනුවේ ඔබට දෙයක් කරන්න තියෙනවා. චූටි ලස්සන දෙයක්, පුංචි දෙයක්.
මගේ ආදර ප්‍රේමන්තනේ මේක හරි ලස්සනයි. ඒක නිසා අපි ඒක වෙන ඒක අර එපා වෙච්ච තැනක මොනම් මල්ල අධ්‍යයක්ද කරුමයක්ද එහෙම ඉන්න තැනක මගෙන් අහනවා ෆාදර් ඔයාට වෛර මාරු වෙලාද? එහෙම නෙමෙයි අහන්නේ. මගේ පන්තියේ යාළුවෙක් මම තේරුණාද කියන එක. ඒකන ෆාදර්ස් ඩේ මාම පිස්සුද? කෙලින්ම ග්‍රීන් ස්ක්‍රීන් එකක් දාගෙන නැද්ද? ග්‍රීන් ස්ක්‍රීන් එක දැම්ම නැද්දාමිල නේ. ග්‍රීන් ස්ක්‍රීන් එක දැම්ම ගමන් ඕන එකක් චික් ගාලා නිකන් ස්ක්‍රීන් එකේ වටනවා මම දේශනා කරනවා. රිවදාගෙන අර බක්කි උස්සගෙන මේ අතු කපාගෙන නැද්ද? රිෆ්ලෙක්ෂන් රෙදි එල්ලගෙන දඟල ඉන්න ඕනේ නැහැ. හැබැයි ඒකට කැක්කුම. ඒක මම බලන්න ඔය තමයි මාර්ගයක්ම හඳ. ඒක තමයි මම එහෙම එකක් නෙමෙයි කණෙන් ඇදලා කරන්නේ. කණෙන් අල්ලලා කරන්නේ. ජේසු කරව ගන්නවා. ඉඩ දුන්නයින් පස්සේ උන්වහන්සේ කරව ගන්නවා. උන්වහන්සේ අදහස කියනවා. ඒක මයි ප්‍රමන්ත්‍රය සමාවෙන්න මම ඒක නිසා යම් කිසි කෙනෙක් මං ගැන උද්දාමයෙන් හිතනවා නම් මං සමාවිල්ලනවා. එහෙම එකක් නෙමෙයි මම මේ කරන්නේ. මම ජීවිතය අත්දකින්න දේ. එතනට ගිහිල්ලා දැන් ඔබ හිතන්නේ මේ තාගෙන ලෑස්ති නැහැ. එතනට ගිහිල්ලා මොකද කරන්නේ? බයිබලේ පෙරලා ගන්නවා. හෙට දැන් අද මේකෙන් පස්සේ එතනට යනවා. ඊට පස්සේ මොකද්ද බයිබලේ පෙරලා ගන්න ගමන් කියනවා අපි සෙටින් එක මොකද්ද? හරි මෙහෙම හදමු පුතේ. මෙහෙම හදමු කියලා ඒක හදන්න දානවා. මම ඒකේ බයිබලේ කියවනවා විනාඩි 10ක් ඒක නමුම් වරයක් කියනවා. එතනට ඉස්සරහට යනවා. ෆෝන් එකේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක ඔන් කරනවා. පටන් ගන්නවා. දැන් මේක අවුරුදු ගාණක් අපි කරනවා. හැබැයි පටන් ගත්තේ චූටි තැන් වලින් පුංචි දේවල් වලින්. මගේ ආදර ප්‍රේමාන්තයනේ උන්වහන්සේ අරගෙන යන දුරක් තියෙනවා. එනිසා අද දවසේ උන්වහන්සේ ඔබගෙන් මගෙන් ඉල්ලන දේ මේ ලෝකයේ දේ සදාතනික දේ සඳහා පාවිච්චි කරමු. අපි හැමෝටම බාර දීපු ගබඩාවක් තියෙනවා. ඒ ගබඩාව වංචා කරන්නේ නැතුව ස්වාමීන් වහන්සේට ප්‍රසන්න කරන තැනක ජේසුත් එක්ක ඉඳලා අරගල ප්‍රශ්නේදී ඉඳලා ජේසුට කියමු අපිව මෙහෙවන්න ලීඩ් කරන්න කියලා. ඒ ආයෝජනය සදාතනික ලෝකෝත්තර ආයෝජනයක නතු කරමු. ඔබට මට අපි හැමෝටම තියෙනවා ආයෝජනයක්. කාමලයිට් සිස්ටර්ස්ලා කාමලයිට් කොන්වෙන්ට් වල අපි කියනවා ස්පිරිචුවල් වෙයාහවුසස්. ඒගොල්ලෝ එළියටවත් එන්නේ නැහැ. හැබැයි ඒ ආයෝජනය මහා ප්‍රබල විදිහට එයාලා නම් ඇතුළේ එළියටවත් එන්නේ නැතුව එයාලා දෙන නම් වලට යාඥා කරනවා. මං වෙනුවෙන් යාඥා කරනවා. මගේ ප්‍රමාන්තනේ එයාලා එතන ඉඳන් ස්පිරිචුවල් ඒ කියන්නේ ස්පිරිචුවල් ආධ්‍යාත්මික මහා බලයක් හරියට විදුත් බලාගාරයක් වගේ මුළු ලෝකෙටම එළියට දානවා. එක්කෙනාට එක දක්ෂතාවයන්. එක්කෙනාව එක විදිහට කැඳවන්නේ. එනිසා ඔබ අඳුර ගන්න ඔබට තියෙන දේ. ඔබට තියෙන දේ. ඒක හරිය ලස්සනයි. චූටි පුංචි දෙයක්. ඒක ආසාවෙන් කරන්න. ඒක රාජ්‍ය සඳහා කරන්න. ජේසුගේ අතින් ඔබගේ දේ බාර ගන්න. ජේසුගේ අතින් බාර ගන්න. අල්තාරේ එක වැලි කැටයක් පෑගෙන්නේ නැහැ මගේ ප්‍රමාන්තේ. අල්තාරේ එක වැලි කැටයක් පෑගෙන්නේ නැහැ. සංක්‍රිස්තියන් කාමරේ එහෙමමයි. රුෂාන්ට එකයි මම කියන්නේ very good පුතේ. ඒ කියන්නේ ඒක ආදරෙන් කැක්කුමකින් කරන දේ ඔබට තියෙන දේ. ඒක ආසාව කරන්න තියෙන දේ කරන්න මෙපයි මගේ ප්‍රේමන්තේ. උයන්න නැතුව ඉන්න බෑ උයන්න ඕනේ. ඔබට පුළුවන් එක මට කර්මයක්ද පොල් මිරිකන්නේ ඔලු මිරිකනවා වගේ. මොකේ කර්ම හැටි කරේ මුට කරන්න දෙන්න. එහෙම තමයි උයන්නේ. ඔබගේ එනර්ජියක් යනවා. ඒක මහා මුස්පේතු මාර මහන්සි. හැබැයි ආදරෙන් කරද්දී ඒක වෙනස්. හැබැයි ආදරෙන් කරලා කොලර්ස් අප් කරගෙන දුන්න ස්වාමිනේ කියන්න අපිට අයිති නැහැ. ජේසු ඒක කරගන්නවා. එනිසා අපි ලෝකයේ සූර නුවණ ඒ ලෝකයේ දක්ෂතාවය අපි දේව රාජ්‍යයට පාවිච්චි කරමු. අපිටත් කාර්යයක් තියෙනවා ජේසුව දෙන්න. ඔබටත් කාර්යයක් තියෙනවා ඔබ ළඟම ඉන්න කෙනාට ජේසු වඳුරලා දෙන්න. ඒක මා මීඩියා එකක නෙමෙයි. අපිට කරන්න පුළුවන් පුංචි දේත් එක්ක. අපිට බෙදා ගන්න පුළුවන් දේ බෙදාගෙන ඔබට හම්බ වෙන පුංචි දේ එහා ගෙදරට ගිහිල්ලා දීලා මෙන්න අක්කේ අපිට මේ හම්බුණා. අද අපි ටිකක් වැඩිපුර එවුවා. මෙන්න පොලොස් මාළු ටිකක් ඕගොල්ලන්ට ගන්න. ක්‍රම තියෙනවා මගේ ප්‍රේමත්. ඒක චූටි දේවෙන් හිත දිනා ගන්න. වැඩ පාවිච්චි කරන්න නෙමෙයි හිත දිනා ගන්න. ජේසුව දෙන්න. පල්ලියක් නැති කෙනෙක්ව හොයාගෙන යන්න. කියලා බනින්න නෙමෙයි. එයාත් එක්ක ඉඳලා කතා කරලා අපි මෙතන එන්න කියලා කතා කරන්න. මගේ ආදර ප්‍රේමන්තනේ ජේසුව දෙන්න. ඒක ඔබ මම සදාතනික ආයෝජනයක ඉන්නට ඕනේ. එනිසා අපි ස්වාමීන් වහන්සේට වරම් ඉල්ලමු අද දවසේ. මුලින්ම මම කරන දේ ආසාවෙන් කරන්න.
අරගලවලදී ජේසුත් එක්ක ඉඳගෙන සාකච්ඡා කරන්න. මේ ලෝකේ සම්පත් අපි ගොඩ ගහගන්න නෙමෙයි සදාතනික විමානවලට යන්න ඒ ගබඩාකාරය පාවිච්චි කරා වගේ ඒ අනිත් ජීවිතයේ සුඛිත මුදිත කරගන්න ඔබ මේ ලෝකේ සම්පත් ඔබ ආයෝජනය කරන්න ඔබ තීන දේ බෙදා ගන්න දිලුදුන්ට ඔබ දෙනකොට මොකද වෙන්නේ ජේසුස් කියනවා දහපොසත් තරුණයාට ඔවුන් සදාතනික දේව රාජ්‍ය ඔබට සම්පත් ඇති වෙනවා චැරිටි ඔබට තීන දේ පුළුවන් තරම් බෙදා ගන්න ඒක ලස්සන දෙයක් ඔබගේ දක්ෂතා හැකියා පාවිච්චි කරන්න දේව රාජ්‍ය ගොඩනගන්න. ඒතර ඒ තැන්වලට ඔබට උදව් කරන්න පුළුවන් අය උදව් කරන්න. ඔබට දායක වෙන්න පුළුවන් අය දායක වෙන්න. මැදිහත් යාඥාවෙන් කී දෙනෙක් මේ මෙහෙ වෙනුවෙන් යාඥා කරනවද? කී දෙනෙක් මං වෙනුවෙන් යාඥා කරනවද? ඒ ඔක්කොම වටින දේවල් මගේ ප්‍රමාන්තනේ. ඒ පන්නරයත් එක්ක අපි එක පිරිසක්ව දේව රාජ්‍ය ගොඩනගන්නට ජීවමාන ජේසුට අපි අතරට එන්න කියලා අපි යාඥා කරමු. දනකසන්න.